නානක අපි දැන් ඔයාව තියටර් එක ඇතුළට ගන්නවා. ඔයා ඇතුළට ගිහලා පුළුවන් තරම් වයිෆ්ට ශක්තියක් වෙන්න ඕන. හරි ඩොක්ටර්. පුෂ් හයියෙන් පුෂ්. හායි පිස්සුද? සීසර් එකක් කරන්නේ. මොන පුෂ්ද? සීසර් කරන්නේ? ඒකවත් දැන හිටියේ නැද්ද? කවුද කමල මිස් මේ මෝඩයගෙක් අන්න හරලා ඉන්නා. ළමයා හම්බ වෙලා ඉවරයි තාත්තේ. දැන් අනිවාර්යෙන්ම ළමයා කිරි බිව්වට පස්සේ කුඩුස් යවන්න ඕන. නැත්තම් කිරි රන්ද යන්න පුළුවන්. අන්න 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 කිරි බීලා ඉවරයි. කො කුඩුස් යවන්න? ඔයි කුඩුස් යවන්න ඕන තමුසේ නෙවෙයි. පොඩි බබා. මොකද ළමයා කිරි බිව්වම තමුසේටද රන්ද යන්නේ? සෝරි ඈ. මෝඩයගෙක්. කසු නෙවෙයි. මං තව ටිකක් බලලා අර දොස්තරට දෙකක් අනින්න හැදුවේ. ඉස්පිරිතාලේ කියලා බලන්නේ නැතුව. ගහන්න? ඇයි ඒ? ඇයි අහන්නේ? පොඩි එකා එළියට ආපු ගමන් පිටට ගැහුවේ දැක්කේ නැද්ද? අඬන්න ගත්තේ ඊට පස්සේ. බබා අඬාගෙන ආවේ නැත්තම් එයාගේ පිටට ගහලා අඬවන්න ඕන. ඇඬුවේ නැත්තම් තමයි ප්‍රශ්නේ වෙන්නේ. ඈ? තාත්තා නේද? ඔව්. ළමයට හීතලයි වගේ බේබි ෆ්‍රොක් එක ගන්න අඳන්න. මේ ෆ්‍රොක්ස් නෙවෙයි ඩොක්ටර්, මේ කලිසම් ගෙනාවේ කොල්ලෙක් නේ ඉන්නේ. නෑ නෑ ඇතුළට අඳන්න ගැට දාන එකට කියන්නේ ෆ්‍රොක් එක කියලා තමයි. ඒක කොල්ලෝ කෙල්ලෝ දෙකොල්ලන්ට අඳිනවා. ආ බබා හොඳින්ද? කවුද යකෝ මේ මගේ පොඩි එකාගේ බුරිය මැද්දෙන් ක්ලිප් එකක් ගහලා තියෙන්නේ? මනුස්සයෝ ඒ පෙකිනි වැල. ඒකෙන් තමයි බඩ ඇතුලෙන් ළමයාට පෝෂණය යන්නේ. මාව ස්ට්‍රෙස් කරන තුන් නහටලා ඉන්නවා. කවුද මේ කෑ ගහනව ඇහුණා? නෑ අවුලක් නෑ. සෝරි ඈ. තාත්තේ ඔයාලා ඩිස්චාර්ජ් කරලා තියෙන යන්න පුළුවන්. වැදගත්ම දේ පොඩ්ඩක් ගෙදර ගිහලා බලන්න ළමයා කහ වෙනවද කියලා. කහ වුණොත් අනිවාර්යයෙන්ම හොස්පිටල් එකන් එන වෙන මුකුත් කර කර ඉන්න එපා. හරි හරිද? Thank you. හරි. මේ ඩොක්ටර් මේ ඇත්තට ඇයි කහ පාට වෙන්නේ හෙළ උරුමෙට යන ළමයි? හෙළ උරුමෙට යනවා ළමයා පිස්සුද ඔයි? අනේ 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 පිස්සුද කවුද යකෝ මේ මං මෝඩයා කන්න හැරලා ඉන්නවා..